Hello friends, මෙන්න මේ අපි අර කිව්ව එක මෙතන ඔළුව නැති හතර දෙනෙක් ඉන්නවා කියලා. මෙතන තමයි ඒ ඔළුව නැති හතර දෙනා ඉන්නේ. එතන රෑ 12 වෙද්දි හරියටම මතුවෙනවා හතර දෙනෙක් ඔළුව නැති. අර ගහ පිටිපස්සේ ලු මතුවෙන්නේ. අතන කානුවක් තියෙනවා. ඒ කානුව එක්කෙනාලු ගහ පිටිපස්සේ දෙන්නයිලු. අර තියෙනනේ කවුළුවක් අන්න එතන දෙන්නයිලු. ආ නෑ. එතකොට පස් දෙනානේ මේ කානුවේ නැතුව ඇතිනේ. බොරුවක් කියන්නේ මෙතන දෙන්නයිලු අතන දෙන්නයිලු. හොඳ හොල්මන් දෙක ඉන්නේ ගහ පිටිපස්සෙලු. අනිත් හොල්මන් දෙක ඉන්නේ අතනලු. අර ලිඳ ගාවින් එක්ක හොල්මනක් මතු වෙනවලු. ඒක නිකන් හොල්මන් ඔලු හතරක්ලු. අතන ඔලු නැති හතර දෙනාලු. අර කානුව හුඟක් හරි මට කිව්වා මතක නෑ. අන්න අර පේනව නේද ඔයාලට ගහක් අර පේනවනේ. නේ ගහේ නිකන් අමුතු දේවල් වෙනවලු සද්ද එනවලු කියනවා. අපි ඒව ගණන් ගන්න. මෙතන හරියටම රෑ 12 වෙද්දි තමයි මතු වෙන්නේ. ආන් අපේ අප්පච්චිත් එනවා. අන්න දැක අතන කට්ටියක් අව ළඟ මාළු බානවා..